ඇහැලේපොළ කුමාරිහාමි කිව්වහම අපේ රටේ කවුරුත් දන්න කෙනෙක්නේ. මේ ඇහැලේපොළ කුමාරිහාමිගේ කතාවේදී දරුවන් 4 දෙනෙක්ගේ, ඒ කියන්නේ ලොකු බණ්ඩාර, මද්දුම බණ්ඩාර, ටිකිරි මැණිකේ, ඩිංගිරි මැණිකේ කියන දරුවන් 4 දෙනා ලෝකයට බිහි කරලා ඇමතිවරුන්ගේ කේලම් කීම නිසා රාජ්‍ය උදහසට ලක්වීම නිසා මුළු පවුල පිටින්ම මරණයට පත් කරපු හේතුවෙන් තවමත් සැනසීමක් නැතුව නුවර ප්‍රදේශයේ සැරිසරන ඇහැලේපොළ කුමාරිහාමි, එහෙමත් නැත්නම් ඇහැලේපොළ නැමැති කුල කාන්තාවගේ ආත්මය සම්බන්ධ ඇඟ කිලිපොලා යන කතන්දරයක් තමයි අද කතාව වෙන්නේ. මේ කතාව පටන් ගන්නේ මම රිසර්ච් එකක් කරන්න නුවර ප්‍රදේශයට තාවකාලිකව ගිය කාලේ. ඒ කියන්නේ මීට අවුරුදු 6කට කලින්. මහනුවර හන්දියෙන් බැහැලා මගේ මිතුරා සමග කලින් කතා කරගෙන තිබුණු ඔහුට අයත් නිවසක් වන මාගේ තාවකාලික නැවාතැන්පලට මම යනවා. මගේ රිසර්ච් එකේ වැඩ කටයුතු ටික කරගන්න. මම මේකට තෝරගන්නේ විශාල වත්තක් මැද්දේ තියෙන පාළු ගෙයක්. එහෙම තෝරගත්තේ මගේ වැඩ කටයුතු ටික එක දිගටම මනස එක තැනක තියාගෙන කරගන්න ඕන හින්දා. මම නුවරින් බහිනකොට හවස 4:30ට විතර ඇති. යාන්තමට පරිසරයේ සීතල වීගෙන එනවා. එතනින් කුලී රථයක් ගත්ත මම නුවරින් කිලෝමීටර් 15ක් විතර ඇතුලින් පිහිටලා තියෙන මගේ මිතුරාගේ නිවසට යන්න පිටත් වෙනවා. මේ නිවස පිහිටලා තියෙන්නේ විශාල තේවතු යායක් පහු කරගෙන කඳු පැල්ලම් මැදින් සෑහෙන දුර ප්‍රමාණයක් ඇතුළට ගියාම විශාල වතු යායක් මැද කන්ද උඩට වෙන්න තමයි මේකේ පිහිටලා තියෙන්නේ. ගේට්ටු 2ක් දාලා වහලායි තිබුණේ නිවස. ඒ නිවස බලාගෙන ඉන්න ලොකු අප්පුහාමි කියන සාමාන්‍යයෙන් අවුරුදු 60ක විතර මනුස්සයා මම යනකොට ගේට්ටුව ළඟට වෙලා බලාගෙන ඉඳලා අහිංසක හිනාවකින් මාව පිළිගරගෙන ඉක්මනින්ම ගේට්ටුව ඇරලා මාව ඇතුළට ගත්තා. මාගේ මිතුරා ඔහුව කලින් දැනුවත් කරලා තියෙන්නේ නැති මම එන වෙලාව. ඒ නිවසට එනකොට වෙලාව 6:30ට විතර ඇති. ඒ වෙනකොටත් පලාතම අඳුරු වැටීගෙන එනවා. ඒ ගෙදරට ඇතුළු වෙනකොට මගේ හිතට මොකද්ද පාළු අමුතු හැඟීමක් දැනුණා. ඒ ගෙදර තියෙන පාළු ගතිය, දූවිලි සුවඳත් එක්ක එන සීතල නිසා කියලායි මට ඒ වෙලාවේ හිතුනේ. ගෙදරට ඇතුළු වෙන්න තියෙන්නේ පරණ තාලයට ගෘහ භාණ්ඩ අතුරලා තියෙන තරමක් විශාල සාලයකට. දකුණු පැත්තේ මුල්තන් ගේට යන දොරක් තිබුණා. වම් පැත්තට වෙන්න දිග කොරිඩෝ එකක් තියෙනවා. අඳුරු පහන් වලින් ආලෝකවත් කරලා තියෙන මේ කොරිඩෝව ඒ ගෙදර තිබුණ গুপ্ত බව තව තවත් වැඩි කරලා පෙන්වුවා. මම මගේ බඩු මල්ලත් අරගෙන හිමීට ලොකු අප්පුහාමි මාමත් එක්ක කොරිඩෝව දිගේ ඉස්සරහට ඇවිදගෙන ගියා. ඒ යනකොට නහයට දැනෙන දූවිලි ගඳ වටපිටාවෙන් නිස්කලංක බවත් එක්ක ටිකෙන් ටික වැඩි වෙන සීතල මට විස්තර කරන්න බැරි මොකද්දෝ නොහුරු පාළු හැඟීමක් මනසට දැනුණා. දකුණු පැත්තේ තමයි මගේ කාමරයට ඇතුළු වෙන දොර තිබුණේ. අගුලක් නැති ඒ කාමරේ දොර තල්ලු කරගෙන මම කාමරයට ඇතුල් වුණා. එක් අයෙකුට ඇති වෙන ප්‍රමාණයේ ඇඳක්, පොඩි ලියන මේසයක් සහ පුටුවක්, පරණ හාන්සි පුටුවක් සහ කණ්ණාඩි මේසයක් තමයි මේ කාමරේ තිබුණේ. කාමරයට ඇතුල් වුණාම මට හිතුනේ මගේ රිසර්ච් එක කරන්න අවශ්‍ය වෙන නිස්කලංක බවටත් වඩා එහා ගිය පාළු ගතියක් මේ කාමරේ තියෙනවා කියලා.
රෑ කෑම කාලේ ඉවර වෙලා මම නිදාගන්න කාමරයට ආවේ රෑ 9:30ට විතර. අවට තිබුණු දැඩි සීතල, අඳුර, ගමන් මහන්සිය නිසා මම තීරණය කරා ඉක්මනටම ඇඳට ගිහින් නිදාගන්නවා කියලා. ඇඳට නිදාගන්න හිතාගෙන ආවත් ඇඟට දැනෙන දැඩි සීතල, වටපිටාවේ තියෙන නුහුරු ගතියත් එක්ක දැනෙන গুপ্ত ගතිය මට නිින්ද අහලකටවත් අරගෙන ආවේ නෑ. ඇඳේ ඒ පැත්තට මේ පැත්තට හැරි හැරි මම හිතන විදිහට මම ඉන්නේ නැති පැය දෙකහමාරක් විතර කාලයක්. මෙන්න මේ වෙලාවේ තමයි මේ සිද්ධිය පටන් ගත්තේ. එළියෙන් ඇහෙන හීතල හුලඟත් එක්ක ගස්වල කොළ හෙලෙන සද්දෙත් එක්ක මුසු වෙලා එන හීනි කෙඳිරිලි හඬක් මට ඇහෙන්න පටන් ගත්තා. ටික වෙලාවකින් ඒක නැති වෙලා ගියා. මම මුලින් හිතුවේ ගස් කොළන් සෙලවෙන සද්දෙත් එක්ක ආපු සද්දයක් ඒක කියලා. ආයිත් මම අනිත් පැත්ත හැරලා නිදා ගන්න උත්සාහ කළා. දැන් මට හිතෙන විදිහට රෑ 12ත් පහුවෙලා ඇති. වත්ත මැදින් එන එක සත්තුන්ගේ සද්දේ ඇඟට දැනෙන දැඩි සීතලත් එක්ක මහන්සිය මේ අඳුරු මෝසල ගතිය මට නිින්ද නම් අහලකටවත් ගෙනාවේ නෑ. මම හිතන විදිහට මම තවත් විනාඩි 10ක් විතර ඒ විදිහට ඉන්නේ ඇති. ඉස්සල්ලාම ඇහුණු කෙඳිරිලි හඬ තවත් ලං වෙලා මට ඇහෙන්න පටන් ගත්තා. ඒ පාර නම් මට ඒ ශබ්දය හොඳටම පැහැදිලි. අනිවාර්යෙන් මේ හඬ වෙන සද්දයක් නෙමෙයි. ගැහණු කෙනෙක් ඉකිබිඳින සද්දයක්. ඒ සද්දේ සප්පර 30ක් විතර තිබිලා නැති වෙලා ගියා. ඒ හඬට මගේ මුළු ශරීරයම කිලිපොලා ගියා. මගේ මුළු ඇඟම සීතල වුණා. මම ඇස් දෙක තද කරගලා වහගෙන හිටපු විදියටම ඇඳට වෙලා හෙල්ලෙන්නේ නැතිව හිටියා. වටපිටාව දැන් නිහඬයි. කිසිම සද්දයක් නැහැ. ඈත ඉඳන් කෑ ගහන වැහැයියකුගේ ශබ්දේ විතරයි මට ඇහෙන්නේ දැන්. තවත් විනාඩි 6ක් 7ක් විතර මම ඒ විදියටම ඉන්නේ ඇති. මම හොඳ හුස්මක් අල්ලලා හිතට හයිය අරගෙන ආයෙමත් නිදියන්න ලෑස්ති වුණා. ඒත් එක්කම මගේ කාමරේ ජනේලෙ ළඟින් ඒ ගැහණු කෙනාගේ හඬ ශබ්දය පැහැදිලිව ඇහෙන්න පටන් ගත්තා. මම ඒ වෙලාවේ හිටියේ බිත්තිය පැත්තට හැරිලා. මම හිමීට හැරිලා ජනේලේ පැත්ත බැලුවා. එළී තියෙන ඝන අඳුරයි මීදුමයි විතරයි මට පේන්නේ. ඒත් එක්කම අර හඬ සද්දේ නැවතුණා. මට දැනුනේ මම ඇඳ උඩ ගල් ගැහිලා වගේ. මට හෙල්ලෙන්නවත් බෑ වගේ මට දැනුනේ. මගේ මුළු ඇඟම ගැහෙන්න පටන් ගත්තා. මම ඇස් පිය නොහෙලා ජනේලේ දිහා බලාගෙන හිටියා. ආයෙම වටපිටාව නිහඬයි. එක පාරටම කාමරේ ජනේලේ ලී ඇතිලෙන සද්දයක් එක හිමීට ඇරුණා.
මගේ මුළු ශරීරයම දැන් පණ නැති වෙලා. මම මලමිනියක් වගේ. ඇස් දෙක ලොකු කරගෙන ජනේලෙ දිහා බලාගෙන ඉන්නවා. ජනේලයෙන් තියෙන වටපිටාවේ අඳුරු මීදුම කාන්දු වෙනවා වගේ මට පෙනුනේ. ඒත් එක්කම හිතාගන්න බැරි විදිහේ හදිස්සි හුලඟක් ඇවිත් කාමරේ තිබුණු ලාම්පුව නිවිලා ගියා. දැන් මුළු කාමරේම අඳුරුයි. කෑලි කපන්න පුළුවන් ඝන අඳුර මුළු කාමරේම වෙලා ගත්තා. දැන් මට මගේ හුස්ම ගන්න සද්දෙත් ඇහෙනවා. විනාඩි 2-3ක් මම ගල් ගැහිලා ඒ විදිහටම හිටියා. වටපිටාවේ කිසිම සද්දයක් නැහැ. මම හිමීට නැගිටලා ලොකු අප්පුහාමි මාමට කතා කරන්න හිතාගත්තා. මම නැගිටින්න හදනවත් එක්කම ජනේලේ ගාව කාන්තාවක් හිටගෙන මගේ දිහා බලාගෙන ඉන්නවා. මට සියලු දේ අමතක වුණා. පිටදිගේ මුළු ඇඟම හිරිවැටීගෙන යනවා වගේ මට දැනුණා. මේ කාන්තාව පරණ නුවර රදල පැලැන්ති ඇඳුම් වලින් සැරසිලා හිටියේ. මුණලේ පොදක්වත් නැහැ. ඇස් දෙක තිලිසෙන තරහකින් කනගාටුවකින් පිරලා තිබුණේ. කුණ්ඩේ කඩාගෙන එක එල්ලේම මගේ දිහා බලාගෙන හිටියා. මට හෙල්ලෙන්නවත් බෑ. මගේ දිහා ටික වෙලාවක් බලාගෙන ඉඳලා එක පාරටම "කෝ මගේ දරුවෝ ටික" කියලා ඇහුවා. ඒ කටහඬ වියලි රළු වේදනාකාරී එකක්. "මගේ දරුවෝ ටික මට දියව්. මට නිදහසක් නෑ. මම මගේ දරුවෝ හොයාගෙන හැම රැකම එනවා." ඇහැගේ මුහුණේ තිබුණේ දිලිසෙන තරහක්, දුකක්, කලකිරීමක්. මට අදටත් ඒ මූණ මතක් වෙනකොට මුළු ඇඟම කිලිපොලා යනවා. ඒ වචන ටික ඉවර වෙනවත් එක්කම මට දැනුණා මගේ වටපිටාව මගේ වටේ කැරකෙනවා. ඒත් එක්කම මගේ ඇස් දෙක නිලංකාර වෙලා මට සිහි නැති වුණා. එතනින් එහාට මොනවා වුණාද කියලා මම දන්නේ නැහැ. ඊළඟ දවසේ 10ට විතර මට ඇහැරුණා. මගේ මුළු ඔළුවම පැලෙන්න වගේ රිදෙනවා. බොහොම අමාරුවෙන් මම නැගිටලා කොරිඩෝ එක දිගේ ඇවිදගෙන සාලේට ගියා. හිමීට සෝෆා එක උඩ ඉඳගෙන කුස්සියේ උදේ කෑම හදමින් හිටිය ලොකු අප්පුහාමි මාමට කතා කළා. කලින් දවසේ රෑ සිද්ධ වෙච්ච දේ අකුරක් නෑර මම මාමට කිව්වා. එතනින් පස්සේ තමයි මාමා මට ඒ ගැන විස්තර කියන්න පටන් ගත්තේ. ඒ ආවේ ඇහැලේ පොළ කුමාරිහාමි. ඇයිගේ දරුවන් නැති වුණ එක ගැන ශෝකයෙන් ඇය තවමත් නුවර ප්‍රදේශයේ
තමන්ගේ දරුවන් හොය හොය ඇවිදිනවා. තවමත් කුමාරිහාමිගේ ආත්මයට සැනසීමක් නැහැ. ඇය ඉස්සෙල්ලාම කුල කාන්තාවක්. පස්සේ බිරිඳක්. ඊට පස්සේ දරුවන් 4 දෙනෙකුගේ ආදරණීය මවක්. අවසානයේදී සැනසීමක් නැති ආත්මයක් වුණා. මේ මම කියන්නේ නිකම් භූතාත්මයක් ගැන නෙමෙයි. දරුවන් වෙනුවෙන් ආදරේ හිතේ පුරෝගන තවමත් නුවර වීදි ගානේ ගෙවල් වල ඇවිද දරුවන්ව හොයන ආදරණීය සැනසීමක් නැති ආත්මයක් ගැන. අදටත් පෙබරවාරි මාර්තු මාසවලදී බෝගම්බර හිරගෙදර ළඟින් කෑ ගහගෙන පිටත් වෙන කුමාරිහාමි නුවර වීදි දිගේ ඇවිත් දළදා මන්දිරය පහු කරලා ගිහින් මගේ දරුවෝ දියා කියාගෙන මහා සද්දයක් එක වැවට පනිනවලු. මේ සිද්ධිය රාත්‍රී කාලේ රාජකාරියේ ඉන්න පොලිස් නිලධාරීන් දැකලා තියෙනවා. සමහර දවස්වල ස්ක්වීන්ස් හෝටලේ බැල්කනියේ ඉන්නකොට පේනවලු රෑ 12ට විතර සුදු සාරියක් ඇඳගත්ත කුමාරිහාමි මහා දුක්බර මොහොනකින් වැව දිහා බලාගෙන වැව රවුමේ ඇවිද තමන්ගේ දරුවන් හොයමින් සැරිසරන මේ සැනසීමක් නැති ආදරණීය අම්මව දකින්න පුළුවන්ලු. එක පාරක් කුමාරිහාමිව දැක්ක ත්‍රීවිල් රියදුරෙක් හොඳටම බය වෙලා තියෙනවා. අපි මේ කතා කරන්නේ දරුවන් වෙනුවෙන් තමන්ගේ හිතේ ආදරේ පුරෝගෙන දුකින් මැරුණු අම්ම කෙනෙක් ගැන. ඇය 1814 මැයි 14 වෙනිදා මැරුණත් තාමත් දරුවන් වෙනුවෙන් හඬා වැළපෙන්නේ නුවර වීදි ගානේ සැරිසරනවා. අපි නුවර ඇවිත් දළදා මාලිගාවට ගිහින් මලක් පූජා කරලා වැඳලා යනවා. මතක් කරලා මේ දර්දුක හිතේ දරාගෙන සැනසීමක් නැතුව දුකින් වැළපෙන ආදරණීය අම්මට පින් ටිකක් දෙන්න. ඇයගේ ආත්මයට සැනසීමක් ලැබෙන්න කියලා දළදා මාලිගාවට මලක් පූජා කරන්න. මේ දරුපෙම හිතේ දරාගෙන වැළපෙන ආදරණීය මාතාවට සත්සරින් ඈතර වෙන්න අපි උදව් කරමු. අපි එකතු වෙලා යට පින් දෙමු. හොඳ ආත්මයකට යන්න පුළුවන් වෙන්න කියලා.